හැමෝගෙම ඉල්ලීම පරිදි ඉතින් අද ඉඳලා මම හිතුවා ස්මාර්ට් මනි කන්සෙප්ට් එක ගැන චුට්ටක් කතා කරන්න. SMC කන්සෙප්ට් එක. SMC කන්සෙප්ට් එක කියන්නේ බොහොම සරලව කිව්වොත් එහෙම මම පුංචි උදාහරණයක් ගන්නම්. දැන් අපි ක්‍රිප්ටෝ ට්‍රේඩින් කරන්නේ රීටේල් ට්‍රේඩර් කෙනෙක් විදියටනේ. අපි මේකෙදි පාවිච්චි කරනවා මෙන්න මේ වගේ chart pattern එක, technical analyze එක, trend line, support line, Fibonacci මෙන්න මේ වගේ එක එක strategies පාවිච්චි කරලා මේ වගේ මොකක් හරි pattern එකක් එක්ක අපි retail trader කෙනෙක් විදියට trade කරගෙන යනවා. නමුත් ඒක අපේ trading strategy එක උනාට මාකට් එක මැනිපියුලේට් කරන එක බැංකු ගත්තොත් ඊට පස්සේ බිලියනර්ස්ලා ඉලොන් මස්ක් වගේ අය ඊට පස්සේ එක මූල්‍යමය ආයතන දැන් මේ වගේ මහා පරිමාණයෙන් ට්‍රේඩ් කරන කට්ටිය මෙන්න මේ වගේ chart pattern එකක් විතරක්ම බලලා ට්‍රේඩ් කරන්නේ නැහැ. ඒ කට්ටිය හදාගෙන තියනවා SMC කියලා concept එකක්. එතකොට මෙන්න මේ SMC concept එක inner circle seller කෙනෙක් තමයි මේක මේ ලෝකෙට හඳුන්වලා දීලා තියෙන්නේ. එතකොට අපි ඉස්සරහට මේ concept එකේ තියෙන එක එක දේවල් ගැන කතා කරනවා. ඊට පස්සේ ඇත්තටම ගත්තොත් අපි ට්‍රේඩ් කරද්දී දැන් අපි වගේ ලොකු අය දැන් අපි පොඩියට ට්‍රේඩ් කරන කට්ටියනේ. එතකොට ලොකු ට්‍රේඩර්ස්ලා මේකින් ප්‍රොෆිට් ගත්තී අපි වගේ පොඩියට ට්‍රේඩ් කරන කට්ටිය ලොස් වෙනවා. ඒ ලොස් වෙන්නේ අපි ට්‍රේඩ් කරන්නේ මෙයාලගේ concept එකට නොවන නිසා. නමුත් මෙයාලත් මේකේ ලොස් වෙනවා. සාපේක්ෂව මෙන්න මේ SMC concept එක ටිකක් සාර්ථකයි අපි මේ retail traders ලා trade කරන concept එකට වැඩිය. ඇත්තටම කිව්වොත් මේකෙන් ඉගෙන ගන්නේ smart විදියට trade කරන්න. අපි සාමාන්‍යයෙන් කරන්නේ මේ වගේ support line එකක් break වුණාට පස්සේ අපි trade එකට entry එකක් ගන්නවා. ඊට පස්සේ අපේ stop loss එකත් hit කරගෙන market එක අනිත් පැත්තට යනවා. එතකොට අපිට ගොඩක් වෙලාවට අපේ account wash වෙන්නේ ඊට පස්සේ අපේ තියෙන trade ඔක්කොම loss වෙලා යන්නේ මෙන්න මේ retail method වලට trade කරන්න ගිහිල්ලා. නමුත් smart money concept එකට ගොඩ දෙනෙක් trade කරන්නේ නැහැ. ඒකට හේතුව තමයි මේක ගොඩ දෙනෙක් දන්නේ නැහැ. ලංකාවේ cryptocurrency trading කරන ආයතනවල නම් මේක කියලා දෙනවා කියලා මං අහලම නැහැ. ඒ වගේම තමයි මේක කතා කරන YouTube channelුත් ඇත්තේ නැතුව ඇති මං හිතන්නේ cryptocurrency trade කරන channel වල මේක video series එකක් විදියට කවුරුත් කරලා තියෙනවා මම දැක්කේ නැහැ. තියෙන්න පුළුවන් මම දැක්කේ නැහැ. එතකොට අපි ඉස්සරහට කතා කරමු මෙන්න මේ smart money concept එකේ එන strategies ගැන. ඉතින් වීඩියෝ එකට අනිවාර්යයෙන්ම like එකක් දාන්න. මම පළවෙනියටම පටන් ගන්නම් support and demand zone ගැන ඒ පැත්තෙන් පටන් ගන්නම්. අපිට මේකේ ගොඩාක් දුරට යන්න තියෙනවා මේක අපිට ඉගෙන ගන්න නම්. මේකේ ගොඩාක් concept strategies තියෙනවා. අපි හැම දෙයක්ම කතා කරමු. මේකේ මේ smart money concept එකේ තියෙන හැම දෙයක් ගැනම මම ඕගොල්ලන්ට ඉස්සරහට පෙන්වන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මේක හොඳට ඉගෙන ගන්න. මේක practice කරන්න. මේක එක දෙයක් කියලා දුන්නා කියලා trade කරන්න එපා. මේ කියන හැම දෙයක්ම ඉගෙනගෙන එකතු කරලා strategy එකක් හදාගෙන trade කරන්න හදිස්සි වෙන්න එපා. හරියට මේක ඉගෙනගෙන ට්‍රේඩ් කරොත් ඔයාගේ loss cover කරගෙන ඔයාට profit එකකට යන්න පුළුවන්. එතකොට මේ smart money එකේ ට්‍රේඩ් කරද්දී ඔයා නිකන් සරලව මේ කියන දේවල් පාවිච්චි කරලා දැන් මාකට් එක මේ විදියට තියෙනවා නම් මේ වගේ pencil tool එක ඇඳගෙන ඔයා මාකට් එක මෙහෙම නිකන් මාක් එකක් දාගන්න ට්‍රේඩ් කරන්න නැතුව. එතකොට ඒ ඔයාගේ ප්‍රෙඩික්ෂන් එක පැත්තට මාකට් එකේ යනවා නම් ඔයා ට්‍රේඩින් වලින් සාර්ථකයි. ඔයාගේ ඇනලයිස් සාර්ථකයි. එහෙම නැතුව එකපාරට ට්‍රේඩ් කරන්න යන්න එපා. ඉතින් අපි ඉස්සරහට බලමු කොහොමද මේ smart money concept එක use කරන්න කියලා. එහෙනම් මේක හඳුන්වා දීමේ වීඩියෝ එක මට මේකෙදි කියන්න ඕන වෙලා තිබුණේ smart money concept එක කියලා කියන්නේ මහා පරිමාණයෙන් ට්‍රේඩ් කරන කට්ටිය භාවිතා කරන ස්ට්‍රැටජි එක කියලා. එතකොට මේක ඉගෙන ගන්න කැමති කට්ටිය channel එකත් එක්ක set වෙලා ඉන්න. එහෙනම් බොහොම ස්තුතියි.